Brothers and sisters. මං කලින් දාපු VPN එකේ වීඩියෝ එකේ භාග්‍යව ගයිස් ගැටලා තියෙනවා. Oh man, ඒක හින්දා I should have finished those deep fried chicken wings from last night. I'm starving. මේක හරියට බලාගන්න, මොකද අරකේ භාගය ඇරලා තියෙන ඒක හින්දා මේ හැමෝටම මේක හරියට කරගන්න බැරි වෙන්න ඇති. මේ වීඩියෝ එක බලලා ගයිස් ඒගොල්ලන්ට හොඳට Oh man, I should have finished those deep fried chicken wings from last night. I'm starving. Oh man, I should have finished those deep fried chicken wings from last night. I'm starving. Oh man, I should have finished those deep fried chicken wings from last night. I'm starving. Oh man, I should have finished those deep fried chicken wings from last night. I'm starving. Game එක ගහන්න හරිද? මේ වගේ ගේම් ගහන්න. Oh man, I should have finished those deep fried chicken wings from last night. කරන්න දෙන්න. ඔයගොල්ලෝ බය නැතුව මේක දාගන්න හරිද? අනේ මගේ ID එකක් තියෙනවා ගයිස්, ඔය බෝර් නරික් එකක් දාලා බලන්න. ඕන දෙයක් අහන්න කොල්ලෝ. මං ඕන දෙයක් කියන්නම් කමෙන්ට් එකක් දාලා දෙන්න මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම්. මෙන්න ID එක. ඔයගොල්ලෝ ඕන ටිකක් දාන්න. දැන් අපි යන වැඩි කතා නැතුව වීඩියෝ එකට හරිද? ඔයගොල්ලෝ මුලින්ම ඔයගොල්ලන්ගේ ෆෝන් එක සෙටින් වලට ගිහිල්ලා රන් එක බලා ගන්න ඕන ගයිස් හරිද? ඔයගොල්ලෝ රන් එක බලාගත්තයින් පස්සේ තමයි මේක හොඳම වැඩේ කරන්න තියෙන්නේ ගයිස් හරිද? රන් එක බලාගත්තයින් පස්සේ ඔයගොල්ලෝ Play Store එකට ගිහිල්ලා සර්ච් බාර් එකේ සර්ච් කරගන්න ඕනේ මෙන්න මෙහෙම. HTTP injector කියලා හරිද? HTTP injector කියලා සර්ච් කරගන්න ඕන හරිද? සර්ච් කරගත්තයින් පස්සේ එන්නේ මෙන්න මේ වගේ එකක්. මෙන්න මේ ලෝගෝ එක තියෙන මෙන්න මේ මේක තමයි එන්නේ හරිද? බොරු ඒවලට නෙමෙයි මෙන්න මේ ලෝගෝ එක තියෙන එක ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න ඕන හරිද? ඩවුන්ලෝඩ් කරගත්තයින් පස්සේ මෙන්න මෙතන ඕපන් දීලා ඕපන් කරගන්න ඕන. ඕපන් කරගත්තයින් පස්සේ මම මේ කලින් කරලා තියෙන හින්දා මේ මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ හරිද? මේ වගේ මොනවාක්වත් ඔයා බලන්න එපා. යටින් අඩ්ඩයි ඒව මොනවාක්වත් බලන්න එපා. මේ වගේ තැනක් තමයි පෙන්වන්නේ හරිද? මියුසික්ම කරලා හරිද? ගියන් පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙන්න මේක. මෙන්න හොඳටම ජොබ් එකත් එක්ක මියුසිකුත් කරලා හොඳ පුතෙකුත් වෙන්න. ඇයි? 3 in 1 වගේද? ඔයා හැමදේම බැලන්ස් කරන පර්ෆෙක්ට් කෙනෙක්. මෙන්න මේ ඉරි කෑලි තුන. ඕන් ඔය ඉරි කෑලි තුන උඩ එකපාරක් ටච් කරගන්න ඕන. ටච් කරගෙන මෙන්න මෙතන තියෙනවා සර්වර්ස් කියලා. මේ තියෙන්නේ. මෙන්න මෙතන සර්වර්ස් කියලා එකක් තියෙනවා. පොඩ්ඩි මං ඔයගොල්ලන්ට පෙන්වන ඉරි කෑල්ලක් ගහලා නෑ. මේ තියෙන්නේ මේ ඔන්න ඔතන මෙන්න මේක. ඔය තියෙන සර්වර්ස් කියලා එකක්. ඔන්න ඔක උඩ එකපාරක් ටච් කරගන්න. ඉතින් දැන් ටච් කරගන්න ගමන් ටච් කරගන්න. මං පොඩ්ඩි මේ VPN එක ඔෆ් කරලා පෙන්නන්නම්. හරිද? මං ඔන් කරගෙන තමයි හිටියේ. සර්වර්ස් කියන එක එබුවෙන් පස්සේ යන්න මෙන්න මේ වගේ දැන් මං මේ වෝනින් එක එන්නේ මං එකපාරක් ඩවුන්ලෝඩ් කරලා මේක කරලා තියෙන හින්දා. හරිද? ඊට පස්සේ මෙතනින් තමයි හොඳම දේ කරන්න තියෙන්නේ. හොඳට අහගෙන ඉන්න මේක. මෙතනින් මෙන්න මේ සිංගප්පූර් කියලා තියෙන එකක්. ඕන් ඔක උඩ එකපාරක් ටච් කරගන්න. මේක මේ අන්න බලි වැරදුනා. මෙන්න මේ සිංගප්පූර් කියන එක ටච් කරගන්න. ටච් කරගත්තෙන් පස්සේ මෙන්න මෙතන මේ මෙන්න මෙතන ස්පීඩ් කියලා එකක් පෙන්නන්නේ මේ ඔන්න ඕකට ටික් එක දාගන්න ඕන. හරිද? දැන් ඉතින් ටික් එක දාගත්තා. ටික් එක දාගත්ත ගමන් එනවා මෙන්න මේ වගේ එකක්. පොඩ්ඩින් මේකත් එන්න. මෙන්න මෙතන කනෙක්ට් කියලා එකක් ඉන්නේ. ඕන් ඔය කනෙක්ට් කියන එක උඩට එකපාරක් ටච් කරගන්න. ටච් කරගත්තෙන් පස්සේ ආයෙ මෙන්න මෙතනට එනවා. මෙතනට ආවෙන් පස්සේ මෙන්න මේක. මෙන්න මෙතන මේ පෙන්සිල් එකක් තියෙන්නේ. ඕන් ඔය පෙන්සිල් එක උඩ එකපාරක් ටච් කරගන්න. ටච් කරගත්තෙන් පස්සේ ඔයගොල්ලන්ගේ මෙන්න මෙතන. මෙන්න මෙතන පොඩ්ඩින් මේ මෙන්න මෙතන පෙන්නන්නේ ඔයගොල්ලන්ගේ facebook.com. හරි මොකක් හරි dot com එකක් පෙන්නනවා නම් ඔයගොල්ලෝ හොඳට මෙන්න මේක බලාගෙන ගිහිල්ලා එතන ගහ ගන්න ඕන. ඒක කපලා දාලා. ඒක කපලා දාලා මෙන්න මේක. මේ තියෙන www.whatsapp.com කියලා ගහගෙන මෙතන සේව් දෙන්න ඕන. හරිද? සේව් දීලා ඉවර වෙලා දැන් තමයි අමාරුම වැඩේ කරන්න තියෙන්නේ. ඒක ඉන්න හොඳට අහගන්න. ඊට පස්සේ මේ මෙතන ස්ටාර්ට් කියන එක දෙන්න තියෙන්නේ. ස්ටාර්ට් කියලා දීපු ගමන් පොඩ්ඩක් ෆෝන් එක එකපාරටම වයිබ්‍රේට් වෙනවා වගේ ටොං ගාලා එයි එකපාරටම. හොඳ මොනවත් වෙන්නේ බය වෙන්න එපා ඒක හින්දා. ඊට පස්සේ මෙන්න මෙතන ඔයගොල්ලෝගේ ඩේටා ඔන් කරන ඔය ඔක්කොම පෙන්නන චාර්ජ් එක එහෙම. ඔන්න මෙන්න මෙතන උඩින් යතුරක් පෙන්වනවා. ඔය මෙන්න මේ හරිය වලාකුළක් පෙන්නාවි. හරිද? මගේ මොනවද මේ නොටිෆිකේෂන් වල තියෙන හින්දා පෙන්වන්නේ. ඔය හරිය මොනවද පෙන්වනවා. මේ ඇඩ් යනකොට ඒවා එච්චර බලන්න යන්න එපා. ඒවා වැඩක් නැති යන්නේ. එතනින් බැක් වෙන්න. දැන් බැක් වුණාන් පස්සේ මෙතන යතුරක් පෙන්වනවා. ඊට පස්සේ ඔයා ගිහින් බලන්න ගේම් එකට. ගේම් එකට ගියහම මේක මේ මෙහෙම පැකේජ් එකක් තිබ්බම නෝමල් ඩේටා නැති වුණොත් ඔයගොල්ලෝ මේක මේ ඩේටා ඔන් කරගෙන ඉන්න ඕන. හරිද? ඊට පස්සේ මෙතනින් කෙලින්ම යන්න ගේම් එකට. ඒගොල්ලෝ බය නැතුව යන්න මොකෝ ගේම් එක ඇතුළට යනවා. එහෙම දැන් ගේම් එකට ගියන් පස්සේ මේ රෙකෝඩ් එක දාන්න පොඩ්ඩක් වෙලා යනවා, මගේ ස්ටෝරේජ් ෆුල් වෙන හින්දා පොඩ්ඩක් ස්ලෝ වෙනවා. දැන් ඔක්කොම ගොස් දැන් මම මේකට ආයි ලොග් වුණා. දැන් වැඩ පේනවනේ දැන් ඔයගොල්ලන්ට VPN එක වැඩ කිව්වොත් වැඩම තමයි ගයිස්. හරිද? මුලින් ඔයගොල්ලන්ට තව දෙයක් කියන්න තියෙනවා. අර ගයිස් මගේ වීඩියෝ එක මං කලින් වීඩියෝ එකක් දැම්මා. Oh man, I should have finished those deep fried chicken wings from last night. ඒ හින්දානේ ලොං වීඩියෝ එකක් දාන්න හදන්නේ ගයිස්. ප්ලීස් සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න. මේ වගේ අනිත් ඒවා තව Oh man, බලන්න මං I should have finished those deep fried chicken wings from දැන් මේ ට්‍රේනින් ග්‍රවුන්ඩ් එකට ගිහිල්ලා ඒගොල්ලන්ට මං පොඩ්ඩක් ගාලා එන්න නම් අර එච්චර ප්ලේයින් නම් බෑ ගයිස්. මේ VPN එක වැඩ. VPN එක වැඩ කිව්වොත් වැඩම තමයි. හරිද? පොඩ්ඩි මං ට්‍රේනින් ග්‍රවුන්ඩ් එකට ගිහින් පෙන්නන්නම්. මේ කරයිඩ් ගයිස් අපේ පැත්තට පොඩ්ඩක් වයින් ගිහින් පොඩ්ඩක් ස්ලෝ වෙනවා. මම රෙකෝඩ් ස්ලෝ වෙනවා. පේනවනේ වැඩ ඔක්කොම වැඩ කියලා වැඩ. හරිද? මේ රෙකෝඩ් එක දාගෙන ඉන්න තමයි පොඩ්ඩක් මේ මේ පොඩ්ඩක් අර ස්ලෝ වෙනවා වගේ නිකන් පේන්නේ ඒකයි. නැත්තම් හරියට පෙන්නනවා. හරිද? පේනවනේ VPN එක හරිද? හෙඩ් වදින අපි හෙඩ් වදින නිකන් පැනල් එකක් ඔය පොඩි මොකක් හරි එකක් ගෙනත් දෙන්නම්. නෑ ඒක පැනල් නම් නෑ ගයිස්, පැනල් නම් විකුණන්න ඒවා මොනවක් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙලා ඉන්න. වැඩ අයි ඩේටා කාඩ් දාන්න ඕනෙත් නෑ මෙව්ව දාද්දි. හරිද? Please subscribe and like. හරිද? එහෙනම් කොල්ලෝ අපි ගියා..